මේ අහසට පොළොවෙන් නගින්නේම එක දුමාරයයි. උඹ ලෝකෙට කවුරු වුණත් උඹ මතක සුමානයයි. අපි යකාට බයද බං සෝන අපේ විමානයයි. ඔය කොකාට වාරය නම් තිත්ත යට දෙවාරයයි. මේ අහසට පොළොවෙන් නගින්නේම එක දුමාරයයි. මේ කියන්නේ අපි හැමෝටම උරුම වන ධර්මතාවය. මොකක්ද? මරණය. කවදා හරි දවසක අපි හැමෝටම උරුම වන ධර්මතාවය තමයි මරණය. ධර්මයේ සඳහන් වෙනවා හරේන්ද්‍ර මහත්මයා මේ මරණය පිළිබඳ බුදුහාමුදුරුවෝ දුන්න ලස්සන උපමාවක්. අචිරං වතයං කායෝ පඨවිං අධිසෙස්සති චුද්ධෝ අපේත විඤ්ඤාණෝ නිරත්තංව කලින්කරං. අපි සැන්ඩ් පවුඩර් දාලා මේකප් කරලා මේ සරස ගන්න ශරීරය, ආයුෂ, හුස්ම ටික, විඤ්ඤාණය කියන මේ පදාර්ථ මේ ශරීරයෙන් නිරුද්ධ වුණාට පස්සේ අපේ මේ ශරීරය දර කඩක් තරම් වටින්නේ නෑ. ඇත්තටම කිව්වොත් ෆෝමලින් නැත්තම් ඔය ගොඩක් මළ ගෙවල් වල තියෙන බොඩි වලට sorry.com. තව වඩාගෙන ඉස්පිරිතාලෙන් අරගෙන ආපු අපිව දවසක හඬාගෙන ඉස්පිරිතාලට අරගෙන යනවා. එදාට අපි ආදරෙන් වැළඳගත්ත, අපිත් එක්ක දුක සැප බෙදාගත්ත හැමෝම දවසක අපේ මිනිය බදාගෙන වැළපෙන දවසක් එනවා. ඔබ මොන චරිතයක් වුණත් දුමේ පාට වෙනස් වෙන්නේ නෑ. දුමේ හැඩේ වෙනස් වෙන්නේ නෑ. මේ අහසට පොළොවෙන් නගින්නේ මේක දුමාරයයි කියලා විග්‍රහ කරන්නේ අන්න ඔය ධර්ම කාරණය. උඹ ලෝකෙට කවුරු වුණත් උඹ මතක සුමානයයි. හරේන්ද්‍ර මහත්තයා මේ කියන්නේත් අනිත්‍ය ධර්මතාවයම තමයි. වෙනස් වීම. Everything is changeable. හැමදේම වෙනස් වෙනවා. දවස් හතෙන් මළ ගෙයින් පස්සේ සමහර වෙලාවට අපි බිත්තියක ෆ්‍රේම් එක විතරයි ඉන්නේ. ඒ නිසා මේ බල්ලන්ට පූසන්ට කන්න දුන්නට පස්සේ තියෙන අවුරුදු ගානක මතක ඉව මිනිස්සුන්ගෙන් බලාපොරොත්තු වෙන්න යන්න එපා. අපි හිස් අතින් ඇවිල්ලා අත් දෙකින් බදාගෙන හිස් අතින් යන සංසාරයක් මේක. ඔබ ඔබට පොරක් චරිතයක් වෙන්න පුළුවන්. හැබැයි ඔබට වැඩිය ලොකු පොරක් චරිතයක් හම්බ වෙනකම්. ඔබ ලෝකෙට කවුරු වුණත් ඔබ මතක සුමානයයි කියන්නේ ඔන්න ඔය තේරුම. අපි යකාට බයද බං සෝන අපේ විමානයයි. දැන් අපි ඔය පොදු ව්‍යවහාරයේ තියෙනවානේ කතාවක්. යක්කුන්ට බය නම් අපි සෝනේ ගෙවල් හදන්නේ නෑ. යක්කුන්ටත් කුක්කු පෙව්වේ කොක්කු පෙන්නලා ආදි වශයෙන් මේ යකත් එක්ක බැඳිච්ච වදන් කීපයක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි යක්කුන්ට බයයිනේ. රාත්‍රියට සෝනක් ළඟින් යන්න බයයි තනියෙන්. මළගෙයකට ගිහලා තනියෙන් එන්න බයයි. තොවිලයක් තිබ්බොත් තුම්මන් අන්තියක් පහු කරන් යන්න බයයි. ඇත්තටම කිව්වොත් ගුප්ත බවක් තියෙන හැම තැනකම අපි තනි වෙන්න බයයි. හැබැයි හරේන්ද්‍ර මහත්මයා සැබෑ යථාර්ථය නම් ජීවත් වෙලා ඉද්දී හිතෙන් මවාගත්ත යක්කුන්ට බය අපි යක්කු තක්කු මුක්කු ගැහිලා ඉන්න සෝනක ගිහිල්ලා අවසානයේ අපිට සැතපෙන්න සිද්ධ වෙනවා තනිවම. අද අපි පැල්පතක ජීවත් වුණත් මහා මන්දිරයක ජීවත් වුණත් දවසක අපේ නවාතැන වෙන්නේ සොහොනක්. ඊට පස්සේ හරේන්ද්‍ර මහත්මයා ඔය කොකාට වාරේ නම් තිත්තයාට දෙවාරයයි. බලවතෙක්ට වගේම දුබලයෙක්ටත් අවස්ථාවක් එනවා. ඒක අමතක කරන්න එපා. අලියා කැලේට කොච්චර ලොකු සතෙක් වුණත් හරේන්ද්‍ර මහත්මයා ඉත්තක් අරන් කන්න යද්දි දෙපැත්තට ගසනවා. ඇයි දන්නවද? බයයි කටුස්සෙක් හරි හිටියොත් හොඬවැල ඇතුළට ඩිංගුවොත් අතාට උන් හිටි දැන් අමතක වෙනවා. ඒ තරම් විපතක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සිංහයා කැලේ මොන රජෙක් වුණත් ඉත්තෑවත් එක්ක සෙල්ලම් දාන්න යන්නේ නෑ. ඉත්තෑව පොඩි සතෙක් වුණත්. අන්න ඊට පස්සේ මේක එනවා ගල් කටස් පටස් ගාලා ගිටාර් වෙනවා මේ සින්දු වල මෙල්ලි. මොනතරම් තද මිනිස්සෙක් වුණත් ගිටාර් එකක්, කොංගෝ එකක්, දර්බක් එකක්, පියානෝවක් ඉස්සරහා මුදු මුලෙක් වෙන මහ වෙලාවක් යන්නේ නෑ. අඟුලිමාල, ආලවක, සච්චක, නාලාගිරි, හේමවත මොනතරම් දැඩි අශාන්ත අදාන්ත මිනිස්සු බුදුහාමුදුරුවෝ එක ප්‍රණීත වචනයෙන් දමනය වුණාද? චීන පටස් දාලා වගේ පුටාර් එකේ ඇති හයේ හතරේ කල්ලි. ඒතර අපි ඔක්කොටම මේ සතුට සොම්නස ඕන. චීන පටස් දාලා වගේ සතුට අපි සද්ද දාගෙන තමයි එන්නේ. පුටාර් එකේ ඇති. පුටාර් එක කියන්නේ මොකද්ද? භවය. පුටාර් එකට කියනවා අපි සිංහලෙන් බයිසිකලේ කියලා. ෆුට් සයිකලේ. ෆුට් සයිකලේ තමයි පුටාර් එක වෙන්නේ. ඔය කොල්ලන්ගේ වචන මේ. එතකොට පුටාර් එක හරි ඉක්මනට යන ගමනක් නෙමෙයි. හරි හිමින් යන්නේ බයිසිකලේ. රෝද දෙක කැරකෙන්නේ යන පැත්තට. රෝද දෙකම කැරකෙන්නේ යන දිශාවට. හැබැයි හරේන්ද්‍ර මහත්මයා බයිසිකලයක් හිටවලා තියන්න බෑ. ආධාරකයක් ඕනේ. ඒ ආධාරකය තමයි ධර්මය. එහෙනම් මේ ගමන නවත්ත ගන්න ඕන නම් ධර්මය ඕනේ. හයේ හතර කල්ලි. හය හතර. හය හතර කියන්නේ මොකද්ද? දිව්‍ය ලෝක හයයි අපාය හතරයි. ඔන්න ඔය කියන දිව්‍ය ලෝක හයටයි අපාය හතරටයි රෙජිස්ටර් වෙලා එන පිරිසක් තමයි මේ එන්නේ. ඊළඟට මේකේ සඳහන් වෙනවා අපි කොටස් වෙළඳ පොළේ සටස් ගානකට වැටෙන්නේ නෑ සල්ලි. කොටස් වෙළඳ පොළ කියන්නේ අපි කියන්නේ ස්ටොක් මාකට් එක කියලානේ. එතකොට ඒක කඩා වැටුනොත් මුළු රටේ ආර්ථිකයටම බලපානවා. මේක ලෝකෝත්තර අර්ථයෙන් ගන්න. මේ කොටස් වෙළඳ පොළ කියන්නේ අර කොටස් වෙළඳ පොළ නෙමෙයි. අපේ පින් පොත. ඒක හිස් කරගන්න එපා. අද ගොඩක් මිනිස්සු පිනට වඩා පවට බරයි. පින් පොතේ එම්ටි. ඔබේ පින් පොතේ ආයෝජනය කරගන්න. ඒකට අපි උත්සාහ කරන්න ඕනේ. ඒක තමයි මේ කියන්නේ. අපි කොටස් වෙළඳ පොළේ සටස් ගානකට වැටෙන්නේ නෑ සල්ලි. අපි හෙටත් මෙහෙමමයි ගටක් තියෙනකොට යටත් වෙයිද මල්ලි? හරේන්ද්‍ර මහත්මයා, ගට කියන්නේ හැකියාව, පුළුවන්කම, ශක්තිය, ගැම්ම. අපේ ගටක් තියෙන්න ඕනේ, ශක්‍යතාවයක් තියෙන්න ඕන අපිට මේ සංසාරෙන් එතර වෙන්න. යටත් වෙයිද මල්ලි? නමුත් ආයි ආයි අපි මේ සසරට යටත් වෙයිද? දිස්නය දුන්නට වත් කරන් ඇත්ත මතු පිට නෑ බං රත්තරන්. බුදුහාමුදුරුවෝගේ දේශනාවේ සඳහන් වෙනවා අප මේ උදේ හවා නාවලා කවලා පොවලා සෙන් පවුඩර් ගාලා කරන්න පුළුවන් හැම දේම කරලා මේ පවත්වාගෙන යන ශරීරය නිකන් හරි මේ ස්කින් එක යහපැත්ත ගිහිලා තිබ්බනම් කපුට අපි පස්සේ පස්සේ ෆලෝ කරන එක අපිටවත් නවත්ත ගන්න බෑ කියලා. ඔය ප්‍රශ්නය දවසක උඹලගේ වෙනකන් උත්තර ප්‍රීහීට් ඉස්තරන්. අපි අනුන්ගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න ඔස්තාර්ලා. හැබැයි ඒ ප්‍රශ්නේම දවසක ඔබගේ වෙච්ච දවසට ඔබ නිරුත්තරයි. එක්ක ඔබ හොයනවා වහ බෝතලයක්, එක්ක කඹයක්, නැත්තම් කෝච්චියක් එන ටයිම් එක. අද ඇතැම් දේශකයොත් අපි දකිනවා ඒ වගේ. ශ්‍රාවකයන්ට කියනවා වෙස්සන්තරලා වෙන්න. හැබැයි දේශකයෝ අදින්න පුබ්බ කළටත් එහා. ඕක තමයි ඇත්ත කතාව. අර කතාවට කියන්නේ බණ ඇසුව මම සුගතියේ, බණ දෙසුව ඔබ ඇයි දුගතියේ කියලා. මේක තමයි ඇත්ත යථාර්ථය. තුන් මුලස් සන්ධිවල වලක් බහිනවා පාට පාට වණ්ඩි. පාට පාට වණ්ඩි. එකිනෙකට වෙනස් මනෝභාවයන් චෛතසිකයන් තියෙන මිනිස්සු. වලක් බහිනවා ඔක්කොම සෙට් වෙනවා එක තුන් මුලස් හන්දියක, තුන්මං හන්දියක. මොකද්ද මේ තුන්මං හන්දිය? ඒ තමයි රාග, ද්වේෂ, මෝහ. අපි සංසාරේ නිවන් දකින තුරුම ඔන්න ඔය තුන්මං හන්දිය තමයි රස්තියාදු වෙන්නේ. පුන් කලස් පන්සලට මලක් දන්සලට බිඳින් නැතුව කණ්ඩි. පුන් කලස් පවිත්‍රත්වය. අපි කියන්නේ මේ හිත ක්ලීන් කරගන්න පැත්තට නැඹුරු කරගන්නවා කියලා ලෝකෝත්තර පැත්තට. අන්න ඒ වගේ අය නිරන්තරයෙන්ම තමන්ගේ මේ සසර ගමන කෙටි කරගන්න හිතලා එයාලා ලෝකෝත්තර පැත්තට පිවිසෙනවා. මලක් දන්සලට. හැබැයි මල සුවඳයි, පිවිතුරුයි, ලස්සනයි, ඉක්මනට පර වෙනවා. ඒ නිසා ලෞකික පැත්තට තාවකාලික සතුටක් හොයන මිනිස්සු ඔක්කොම හැරෙන්නේ ලෝකෝත්තර පැත්තට නෙමේ ලෞකික පැත්තට. බිඳින් නැතුව කණ්ඩි. කණ්ඩි, පවුර, බැම්ම. මේ සංසාරේ කියන්නේත් බැම්මක්. මේ ක්ලේශ ධර්මයන් කියන්නේ බැම්මක්. මේක තාම කවුරුත් බිඳලා නැහැ. බොරු වලස් මුහුණු නැති කලස් දානකොට වැටෙන්නේම කිඳි. අපි ජැන්ඩියට රඟනවා අපි දිනලා ඉන්නේ කියලා පේන්න. ඒ වුණත් හරේන්ද්‍ර මහත්මයා මාරයක් දානවා අපිට කිණ්ඩිය. ඔය පැලස් වල සුමුදු පලස් වල රැඟුවේ ගොඩක් ෆේක් චණ්ඩි. සංසාරේ අපිට බේරිල්ලක් ගැලවිල්ලක් දෙන්නේ නැති ලොකුම චණ්ඩිය තමයි මාරයා. හැබැයි අපි කාට හෝ පුළුවන් නම් මේ මාරයා නැමැති චණ්ඩියව පරදවන්න. අපේ භාෂාවෙන් කිව්වොත් ඒ තමයි රියල් චණ්ඩි. එතනින් මෙහා ඉන්න ඔය යකඩ කෑලි අරගෙන දසාත වනන ඔක්කොම ෆේක් චණ්ඩි. ගල් කටස් පටස් ගාලා ගිටාර් වෙනවා මේ සින්දු වලම එල්ලි. චීන පටස් දාලා වගේ පුටාර් එකේ ඇති හය අතරේ කල්ලි. අපේ කොටස් වෙළඳ පොලේ සටස් ගානකොට වැටෙන්නේ නෑ සල්ලි. අපි හෙටත් මෙහෙමමයි ගටක් තියෙනකොට යටත් වෙයිද මල්ලි..